ඉතින් හැමෝටම අදත් සුපුරුදු පරිදි සුබ දවසක් වගේම ආයිබෝන් කියලා පිළිගන්නවා. ගොඩක්ම ආදරෙන්. ඉතින් ඉලෙක්ට්‍රෝබෝ YouTube channel එකෙන් ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්න ගේන තවත් ඔයාලට වටින වීඩියෝ එකක් එක්කයි මේවා එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි වීඩියෝ එකේ කතා කරන්නේ මේ හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍ය වායුව ගැන. ඒකෙන් මොකද කරන්න පුළුවන්? ඒක අපිට කොහොමද ප්‍රයෝජනවත් වෙන්නේ? ඒක හොයාගත්තේ කවුද? ඔන්න ඔය කියන කතන්දර ටික තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් අදත් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් ඉලෙක්ට්‍රෝබෝට අලුත් කෙනෙක් නම් ඔයා පහළ තියෙන රතු පාට subscribe button එක සහ bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවෙක් හරි අතුරට කවුරු හරි ඉන්නවා නම් O level ලියන ළමයි අපේ අනිත් channel එක යනවා O level ළමයි වෙනුවෙන් වෙනම ගණිතය අමාරු ළමයි වෙනුවෙන් වෙනම project එකක්. ඒකටත් සම්බන්ධ කරන්න. ඉතින් මේ මතක් කිරීම එක්ක අපි එහෙනම් යමු අද වීඩියෝ එකට. ඉතින් හයිඩ්‍රජන් කියලා කිව්වහම ඔයාගේ ඔළුවට මතක් වෙන්නේ අර ගෑස් පුරවලා ඔයාලා උඩ යවන බැලුම් වෙන්න පුළුවන්. මොකද ඉස්කෝලේ කාලේ පොඩි ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. කෝස්ටික් සෝඩා වගේ කෙමිකල් එකක් පාවිච්චි කරලා ඒකෙන් H2 වායුව වෙන නැත්නම් හයිඩ්‍රජන් වායුව නිපදවලා ඒක අර බැලුමක් ඇතුළට දාලා බැලුම් උඩ යවන සිද්ධියක්. ඉතින් ඒක ඔයාලා කරලා තියෙනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම මතක් වෙන්න ඕන. ඉතින් මෙතනදි වෙන්නේ අපි හයිඩ්‍රජන් වායුව නිපදවලා ඒක පුරවනවා බැලුම ඇතුළට. ඉතින් හයිඩ්‍රජන් වායුවේ සුවිශේෂී ලක්ෂණයක් තියෙනවා. ඒක අනිත් වායුන්ට වඩා ඝනත්වය අඩුයි. ඒ කියන්නේ බර අඩුයි. ඉතින් බර අඩු හින්දා එයා කොච්චරවත් බලනවා අනිත් වායුන් වලට වඩා උඩට යන්න. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපි හයිඩ්‍රජන් වායුව බැලුමක් ඇතුළට පිරෙව්වට පස්සේ අර වායුවේ තියෙන ලක්ෂණ හින්දා මෙයා උඩ යන්න ගන්නවා. ඉතින් ඒ හින්දා තමයි අපි අර ගෑස් බැලුම් කියලා කියන හයිඩ්‍රජන් පුරවපු බැලුම් උඩ යන්නේ. ඉතින් මේ හයිඩ්‍රජන් වායුව හැදිලා තියෙන්නේ මොන වගේද කියලා අපි කතා කරොත් හයිඩ්‍රජන් පරමාණු දෙකකින් තමයි හැදිලා තියෙන්නේ. සාමාන්‍ය පරමාණුවක් කියලා කියන්නේ මොනවා මූලද්‍රව්‍යයක් ගත්තා මේ මූලද්‍රව්‍යයේ හැදිලා තියෙන කුඩාම තැනුම් එකකෙක් තමයි අපි පරමාණුවක් කියලා කියන්නේ. ඉතින් මේ බැලුම ගත්තාම මේ බැලුමට අපි පුරවන්නේ හයිඩ්‍රජන් වායුව. හයිඩ්‍රජන් පරමාණු නෙමෙයි. එතකොට කවුරු හරි දෙයක් කෙනෙක් කිව්වොත් හයිඩ්‍රජන් පුරවනවා කියලා වැරදි. හයිඩ්‍රජන් වායුව තමයි අපි මේ බැලුම ඇතුළට පුරවන්නේ. මොකද හයිඩ්‍රජන් කියන පරමාණුවට තනියම ඉන්න බෑ අවකාශයේ. එයා ගොඩක් ප්‍රතික්‍රියාශීලී. ඉතින් එයා හයිඩ්‍රජන් තනියම හිටියොත් එයා තව හයිඩ්‍රජන් කෙනෙක් හොයාගෙන දෙන්න එකට එකතු වෙලා හයිඩ්‍රජන් වායුමය තත්ත්වයට පත් වෙනවා. එතකොට හයිඩ්‍රජන් වායුව කියන්නේ ටිකක් සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් ස්ථායි වායුවකට. ඒ වගේම තමයි මේ හයිඩ්‍රජන් කියන එක අපි H අකුරෙන් තමයි නිරූපණය කරන්නේ. ඉතින් ඔයාලා ආවර්තය වගුවක් අරගෙන බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ආවර්තය වගේ උඩින්ම ඉන්නවා H අකුරෙන් මූලද්‍රව්‍යයක්. ඉතින් එයා තමයි අපි මේ අද කතා කරන හයිඩ්‍රජන් කියලා කියන්නේ. ඉතින් අපි හයිඩ්‍රජන් ගැන තව චුට්ටක් දේවල් ටිකක් හොයලා බලමු. ඉතින් හයිඩ්‍රජන් පරමාණු ගත්තහම මෙයාලා එක જાතියක් නෙමෙයි ඉන්නේ හයිඩ්‍රජන්ගේ වේරියන්ට්ස් කිහිපයක් ඉන්නවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ විදිහට පෑන් දෙකක් ගත්තොත් මේ පෑන් දෙකේ හැඩයෙන් ප්‍රමාණය සර්ව සමානයි. නමුත් ඔයාලට පේනවා මේ පෑන් දෙක පාට දෙකක්. ඉතින් මගේ එක පෑනක් කොළ පාට මගේ ස්ක්‍රීන් එකේ පාට අයින් වෙන ඉඳ මේක පේයිද දන්නේ. අන්න ඒ වගේ එකම වර්ගයාගේ වෙනත් වේරියන්ට්ස් වලට අපි සමස්ථානික කියලා කෙමිස්ට්‍රි වලදී වචනයක් දෙනවා. ඉතින් ඒකෙන් කියවෙන්නේ එකම එක්කෙනාගේ වෙනත් විවිධ ප්‍රභේද කියන එකයි. ඉතින් හයිඩ්‍රජන්ගේ ප්‍රධාන වශයෙන්ම ප්‍රභේද තුනක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රභේද තුන මොනවද කියනවා නම් පළවෙනි කෙනා තමයි ප්‍රෝටියම් කියන කෙනා. ඉතින් මෙයා ගැන කතා කරද්දී මෙයා හැදිලා තියෙන එක ප්‍රෝටෝනයක් සහ එක ඉලෙක්ට්‍රෝනයක් සහිතවයි. ඉතින් මෙයා සාමාන්‍යයෙන් අපිට අපි හයිඩ්‍රජන් මූලද්‍රව්‍ය ගත්තාම 99.98ක් විතරම බහුලවම හම්බ වෙන හයිඩ්‍රජන් කෙනෙක් තමයි මේ ප්‍රෝටියම් කියන වේරියන්ට් එක. ඉතින් ඊළඟට අපිට කතා කරන් තියෙන වේරියන්ට් එක තමයි ඩියුටේරියම් කියන වේරියන්ට් එක. ඉතින් මෙයා හැදලා තියෙන එක ඉලෙක්ට්‍රෝනයයි ප්‍රෝටෝන එකයි සහ නියුට්‍රෝනයක් මේකට ඇතුළත් වෙලා තමයි හැදලා තියෙන්නේ. ඉතින් මෙයා සාමාන්‍ය 0.02ක් විතර අපිට හොයාගන්න පුළුවන් වෙනවා එක නියතියක් ගත්තාම. ඉතින් මෙයා පළවෙනි වේරියන්ට් එකට සාපේක්ෂව තරමක් ස්ථායි බව අඩුයි. අපිට සුලභව හම්බෙන්නේ නෑ මෙයාව. ඉතින් ඊළඟට අපිට කතා කරන්න තියෙන මෙයාගේ වේරියන්ට් එක තමයි ට්‍රිටියම් කියන වේරියන්ට් එක. ඉතින් මේ වේරියන්ට් එක ඉතාමත් අල්පයි අපිට හොයාගන්න. ඉතින් ස්ථායීතාවය අර දෙකට සාපේක්ෂව ගොඩක් අඩුයි. කියන්නේ මෙයා
අවකාශයේ ඉන්න තියෙන හැකියාව ගොඩක් අඩුයි. ඉතින් ওই වේරියන්ට් තුන ගත්තට පස්සේ මේ තුන්වෙනි වේරියන්ට් එකේ එක ඉලෙක්ට්‍රෝනයයි ප්‍රෝටෝන එකයි සහ නියුට්‍රෝන දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තුන් දෙනාව සමස්තයක් විදිහට ගත්තාම අපි හයිඩ්‍රජන් කියලා හඳුන්වනවා. මේ හයිඩ්‍රජන් වර්ග තුනේම රසායනික ගුණ ගොඩක් දුරට සමානයි. මොකද රසායනික ගුණ තීරණය වෙන්නේ මෙයාලගේ තියෙන ඉලෙක්ට්‍රෝන ගාන වගේ දේවල් වලින් ගොඩක් දුරට. ඉතින් මෙයාලගේ ඊළඟට නියුට්‍රෝන ගාන වෙනස් වෙන හින්දා මෙයාලගේ ස්කන්ධය වගේ දේවල් වෙනස් වෙනවා. ඒ වෙනස් වීම තුලින් මෙයාලගේ භෞතික ගුණාංග වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට මෙයාලගේ ද්‍රවාංක, තාපාංක වගේ දේවල් එකිනෙකට වෙනස් වීමේ හැකියාව තියෙනවා. මොකද ස්කන්ධය වැඩි වෙන හින්දා. ඉතින් සමස්තයක් ලෙස අරගෙන මෙයාලගේ රසායනික ගුණ කතා කරොත් අපි හයිඩ්‍රජන් කියන වායුව අවර්ණයි. ඉතින් අපිට කොයිම වෙලාවකවත් S2කට දැක ගන්න හම්බෙන්නේ නැහැ හයිඩ්‍රජන් වායුව. ඒ වගේම හයිඩ්‍රජන් වායුවට ගන්ධයක් නැහැ. ඒ කියන්නේ අපිට ඉඹලා බලලා හොයාගන්නත් බෑ හයිඩ්‍රජන් තියනවද නැද්ද කියලා. ඒ වගේම මේ හයිඩ්‍රජන් වායුව නිර්විෂ වායුවක්. ඒ කියන්නේ අපිට ආශ්වාස වුණාට කිසිම අපිට අතුරු අවදාවක් වෙන්නේ නැහැ. හැබැයි හයිඩ්‍රජන් එක දිගට අපේ ඇඟට ආශ්වාස වෙන්න ගත්තොත් අපිට හුස්ම ගන්න බැරි වෙලා අපිට කලන්තේ එහෙම නැත්නම් අපේ මරණයට උනත් පත් වෙන්න පුළුවන්. එක දිගට හයිඩ්‍රජන් අපේ ඇඟට ඇතුල් වෙන්න ගත්තොත් ඔක්සිජන් ඇතුල් වෙන්නේ නැතුව. ඉතින් ඊට පස්සේ හයිඩ්‍රජන් සතු ඊළඟ සුවිශේෂීම ලක්ෂණය තමයි මේ හයිඩ්‍රජන් කියන වායුව. ඒ කියන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකක් එකතු වෙලා හැදිලා තියෙන හයිඩ්‍රජන් වායුව අධික ලෙස දහනයට ලක් වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඔයා හයිඩ්‍රජන් තියෙන තැනකට ගිනි කූරක් ගහනවා නම් පොඩ්ඩක් දෙපාරක් හිතන්න වෙනවා. මොකද අපි හයිඩ්‍රජන් හඳුනා ගැනීමේ පරීක්ෂාවක් කරනවා. ඒ පරීක්ෂාව කරද්දී හයිඩ්‍රජන් නලයකට පුරවලා අපි කරන්නේ ගිනි පුළඟක් ලං කරනවා. එහෙම නැත්නම් ගිනි කුරක් ගහලා පොඩ්ඩක් ලං කරනවා. එතකොට පොප් කියන શબ્දයක් එක්ක මේක එකපාරට දැවෙනවා. ඉතින් ඊට පස්සේ අපි පොඩ්ඩක් මේ කතාව අරගෙන යමු අතීතයට. මේ හයිඩ්‍රජන් වායුව හොයාගත්තේ කොහොමද? කවුද හොයාගත්තේ කියන කතාව බලන්න. ඉතින් 1671 දී විතර රොබර්ට් බොයිල් කියන විද්‍යාඥයා ලෝකෙට ඉදිරිපත් කරනවා මේ යකඩ සහ තනුක අම්ලය. තනුක අම්ලයක් කියන්නේ මොනවා හරි අපි අම්ලයක් ගත්තාම උදාහරණයකට සල්ෆියුරික් වගේ අම්ලයක් ගත්තාම එයාගේ සැර බාල ගන්නවට ජලය දාලා අපි සැල බාල කරලා අම්ලයක් හදලා ගන්නවට අපි කියනවා ඒකට තනුක අම්ලයක් කියලා. ඉතින් මේ තනුක අම්ල සහ යකඩ අතර ප්‍රතික්‍රියාවක් ලෝකෙට ඉදිරිපත් කරනවා. ඉතින් මේ ඉදිරිපත් කිරීමේ ප්‍රතිඵලයක් විදිහට 1766 දී විතර හෙන්රි කැවෙන්ඩිෂ් කියන රසායනඥයා විසින් හොයාගන්නවා වෙනමම ද්‍රව්‍යයක් මේකෙන් නිපද වෙනවා කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙයා මේක හොයාගත්තට පස්සේ මෙයා මේකට නමක් දෙනවා. සිංහලෙන් නම කිව්වොත් දැවෙන වායුව කියලා නමකුත් දෙනවා. ඒ කාලේ හැටියට මොකද අපි ඉස්සෙල්ලා කතා කරා හයිඩ්‍රජන් කියන එක වහා දැවෙන සුළුයි. ඉතින් ඒ හින්දා මෙයා ඒ නම මේකට පාවිච්චි කරනවා. ඉතින් ඔහොම ටික කාලයක් යද්දී 1781 දී විතර මේ අරයා හොයාගත්ත දැවෙන වායුව දහනය කරාම ජලය හම් වෙනවා කියලා මිනිස්සු හොයාගන්නවා. ඉතින් දැන් ඔයාට කෙමිස්ට්‍රි ගැන පොඩි අවබෝධයක් තියෙනවා නම් ඔයා දන්නවා හයිඩ්‍රජන් ඔක්සිජන් එක දහනය කරාම අපේ ජලය තමයි හැදෙන්නේ. ඉතින් ජලය කියලා කියන්නේ මොකද්ද කියලා ඔයාලා මේ වෙද්දිත් දන්නවා. මොකද අපිට ජීවත් වෙන්න අත්‍යවශ්‍යම දෙයක් තමයි මේ ජලය කියලා කියන්නේ. ඉතින් ඒ වගේම 1783 දී විතර ඇන්ටොයික් ලැවෝෂියර් කියන රසායනඥයා විසින් මේ දැවෙන වායුවට එයා නමක් ඉදිරිපත් කරනවා. ඒ නම තමයි හයිඩ්‍රජන් කියන නම. ඉතින් ඒ නම තමයි මේ වෙද්දී මේ හයිඩ්‍රජන් වායුවට අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේ ලැවෝෂියර් කියන කෙනා ඒ කාලේ හයිඩ්‍රජන් නිපදවලා තියෙන්නේ යකඩ බටයක් අරගෙන ඒක ගොඩාක් රත් වෙනකන් රත් කරලා ඊට පස්සේ ඒක ඇතුලෙන් ද්‍රව තත්ත්වයේ පවතින යකඩ සහ ජල වාෂ්ප එකට යවලා තියෙනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට හයිඩ්‍රජන් වායුව නිපද වෙනවා මෙයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රතික්‍රියා ටික මම ඩිස්ප්ලේ එකේ පේන්න දාන්නම්. ඉතින් ඔයාලා දන්නවා යකඩ වලට ජලය එකට එකතු වුණාට පස්සේ යකඩේ ඔක්සයිඩය සහ හයිඩ්‍රජන් වායුව පිට වෙනවා. ඉතින් එන්නේ ඒක තමයි යාලා ඒ කාලේ භාවිතා කරලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට හයිඩ්‍රජන්ගේ අවස්ථා විපර්යාස ගැන කතා කරමු. හයිඩ්‍රජන් කොයි විදිහටද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් හයිඩ්‍රජන් කාමර උෂ්ණත්වයේදී ඔයාලා දැනටමත් දන්නවා වායුවක් ඉතාමත් සැහැල්ලුයි. අපිට නිකන් තියන්න බෑ. ගොඩක් උඩට යන්න try කරන කෙනෙක්. ඉතින් මේ හයිඩ්‍රජන් වායුවේ පීඩනය සහ උෂ්ණත්වය කියන භෞතික රාශීන් අපි එකිනෙකට වෙනස් කරලා ඒ කියන්නේ උෂ්ණත්වය අපි අඩු කරන ගමන්
පීඩනය ඉතාමත් වැඩි කරොත් අපිට මේ හයිඩ්‍රජන් ද්‍රව තත්ත්වයකට පත් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් හයිඩ්‍රජන් ද්‍රවය කියන්නේ හයිඩ්‍රජන් වල තව අවස්ථාවක්. ඉතින් මේ හයිඩ්‍රජන් ද්‍රවයට වෙනම භෞතික ගුණාංග තියෙනවා. මම ඒක ගැන දැන් කතා කරන්න යන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ හයිඩ්‍රජන් ද්‍රවයක් වෙන්නත් සාමාන්‍ය පීඩනය PSI 5000 10000 වගේ අතර අගයකට ගේන්න ඕන. ඒ වගේම උෂ්ණත්වය ඍණ කෙල්වින් 250කට වගේ ගේන්න ඕන මේ හයිඩ්‍රජන් ද්‍රවයක් බවට පත් වෙන්නේ. ඉතින් ඊටත් වඩා අපි උෂ්ණත්වය අඩු කරලා පීඩනය තව වැඩි කරොත් හයිඩ්‍රජන් අපිට ඝනය එහෙම නැත්නම් හයිඩ්‍රජන්ගේ ලෝහය බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ හයිඩ්‍රජන් ලෝහය ගැන අපි වෙනම වීඩියෝ එකකින් කතා කරමු. මොකද මෙයා ඉතාමත් සුවිශේෂී කෙනෙක්. උදාහරණයක් කියනවා නම් මේ හයිඩ්‍රජන් ලෝහය අපි මේ විද්‍යා අනාවරණය කරගෙන තියෙනවා ගොඩක් සුපිරි සන්නායක ගුණ පෙන්වනවා කියලා. ඉතින් සුපිරි සන්නායකයක් කියලා කියන්නේ එයාගේ ප්‍රතිරෝධය බිඳුවයි. එතකොට අපිට ඒක හරහා විදුලිය යවන්න පුළුවන් කිසිම ශක්ති හානියක් නැතුව. අපි ඒක වෙනම වීඩියෝ එකකදී කතා කරමු. ඉතින් ඔන්න ඔය දේවලුත් එක්ක අපි ඊළඟට කතා කරමු මේ හයිඩ්‍රජන් වායුව අපි භාවිතා කරන්නේ මොන වගේ දේවල් වලටද කියලා. ඉතින් ප්‍රධාන වශයෙන්ම හයිඩ්‍රජන් මහා පරිමාණයෙන් පාවිච්චි කරනවා ඇමෝනියා කියන වායුව නිපදවන්නේ. ඉතින් ඇමෝනියා කියන වායුව අපේ ජීවිතයට ගොඩක් අවශ්‍ය වෙන වායුවක් එක එක කර්මාන්ත වලදී. ඉතින් අපි ඇමෝනියා ගැන වෙනම දවසක කතා කරමු. ඒ වගේම ඊළඟට මේ හයිඩ්‍රජන් ගන්නවා සාමාන්‍ය මේද ඒ වගේම එක එක ඔයිල්ස් වර්ග හයිඩ්‍රජනීකරණය කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය කාමර උෂ්ණත්වයේදී ද්‍රව විදිහට තියෙන මේද වගේ දේවල් ඝන බවට පත් කරන්න මේ හයිඩ්‍රජන් වායුව භාවිතා කරනවා. ඒ වගේම අපිට ගොඩක් වැදගත් මෙතනෝල් වගේ නිෂ්පාදනය කරන්නත් මේ හයිඩ්‍රජන් වායුව පාවිච්චි කරනවා. ඒ වගේම මම ඉස්සෙල්ලා කිව්වා හයිඩ්‍රජන් කියන්නේ ගොඩක් දහනය වෙන්න කැමති කෙනෙක්. ඉතින් ඒ හින්දාම මෙයා රොකට් වල ඉන්ධනයක් විදිහටත් පාවිච්චි කරන අවස්ථාවලුත් තියෙනවා. ඒ වගේම හයිඩ්‍රජන් වෑල්ඩින් ක්ෂේත්‍රයට ඒ වගේම විවිධ අම්ල නිපදවන්න වගේ දේවල් වලටත් පාවිච්චි කරනවා. ඉතින් මේ කියපු දේවල් වලට අමතරව තව ගොඩාක් ප්‍රදේශවල පැතිරිච්ච එක එක කර්මාන්ත සඳහා පාවිච්චි කරනවා මේ හයිඩ්‍රජන් වායුව. ඉතින් මම සරලව අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් කිහිපයක් තමයි කතා කරේ. ඊට අමතරව ගෙදර දොරේදී අපිට හයිඩ්‍රජන් පාවිච්චි කරන්න පුළුවන් අපේ විනෝදාස්වාදය සඳහා. මොකද කියනවා නම් අපිට පුළුවන් ඔය පරණ විසික් කරන බියර් කෑන් දෙක තුනක් අරගෙන කෑලි කෑලි වලට කපලා අපිට ඒකට කෝස්ටික් සෝඩා දාලා බෝතලයකට දාලා උඩින් බැලුමක් ගැට ගහලා අපිට හයිඩ්‍රජන් වායුව නිපදවගෙන ඔය ගෑස් බැලුම් හදාගන්නත් අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ මේ දවස්වල හැමෝම ගෙදර ඉන්නේ. ඒ හින්දා විනෝදාස්වාදයේ සඳහා ඔයාලට පුළුවන් නම් කෝස්ටික් සෝඩා ටිකක් අරගෙන මේ ප්‍රැක්ටිකල් එක කරලා බලන්න. අපේ ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරනවා කොහොමද බැලුමක් පුම්බන්නේ සහ ඒක කොයි විදිහටද මේ බැලුම පිම්බුනේ කියන කතන්දර ටික අපි විද්‍යාත්මකව කතා කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයා මොන හරි දෙයක් ලබා ගත්තා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට වටිනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉලෙක්ට්‍රෝබොයිට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe button එක ක්ලික් කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදත් වීඩියෝ එකට සම්බන්ධ වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි ඊළඟ සතියේ මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.